ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ PayPal account එක limit වුණොත් restore කරගන්නේ කොහොමද කියලා. ඉතින් ওই PayPal account limit වෙන ප්‍රශ්නේ ලංකාවේ හැමෝටම වගේ තියෙනවා. මොකද අපි අපේ PayPal account හදන්නේ පිලිපීන් විදියට හෝ වෙන country එකක් විදියට. මොකද ලංකාවට PayPal එක හරහා සල්ලි withdraw කරන්න බැරි හින්දා අපි ওই විදියට account හදන් අපි වැඩ කරගෙන යද්දී අපේ account limit වෙනවා. ඔය PayPal account limit වෙන එක අපිට වළක්වන්න බෑ. අපේ account එක මොන වෙලේ limit වෙයිද කියලා අපිට කියන්න බෑ. හොඳට පාවිච්චි කරන් ගිය PayPal account එක එකපාර limit වෙන්න පුළුවන් කිසිම හේතුවක් නැතුව. ඉතින් account එක limit වුණොත් මේකට document submit කරන්න ඕනේ ආයෙ account එක restore කරගන්න. ඉතින් document submit කරද්දී අපිට බෑ ලංකාවේ documents. දැන් ඔයගේ ID එක නම් ලංකාවේ ID එක දීලා හරියන්නේ නැහැ. ලංකාවේ driving license එකක් දීලා හරියන්නේ නැහැ. මොකද මේකේ තියෙන්නේ වෙන රටක ඇඩ්‍රස් එකක්. අපිට බෑ ලංකාවේ තියෙන දේවල් මේකට සබ්මිට් කරන්න. අපිට වෙනවා වෙනම මේ ඩොකියුමන්ට්ස් ටික හදන්න. මෙතනදී මොකක් හරි අඩුපාඩුවක් වුණොත් ඔය හදන ඩොකියුමන්ට් එක අනිවාර්යෙන්ම ඔයගේ PayPal එක පර්මනන්ට්ම ලිමිට් වෙනවා. මොකද එතකොට අපිට ආය අපේ account එක ගන්න බෑ. අපිට PayPal එකේ support එකක්වත් ගන්න බෑ. මොකද අපි යාලගේ rules කඩ කරලා තියෙන හින්දා. ඉතින් මගේ PayPal account එකත් ළඟකදී limit වුණා. මම කරේ ඩොකියුමන්ට්ස් ටික හදලා සබ්මිට් කරපු එක. ඉතින් මට දවස් 5ක් විතර ගියාට පස්සේ මගේ account එක restore කරගන්න පුළුවන් වුණා. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම් මම කොහොමද මේ account එක restore කරගත්තේ, මම මොකද්ද කරේ, ඩොකියුමන්ට්ස් ටික කොහොමද හැදුවේ කියන දේ මම ඔයාලට කියලා දෙන්නම්. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඒකට එහා පැත්තේ තියෙන notification bell icon එක click කරලම වීඩියෝ එක බලන්න. ඉතින් වීඩියෝ එක තප්පරයක්වත් skip නොකර ඉවර වෙනකම් බලන්න මම කොහොමද account එක restore කරගත්තේ කියලා. මගේ PayPal account එක limit වුණ වෙලේ මට screen record එකක් කරන්න idea එකක් තිබ්බේ නැහැ. මේ තියෙන්නේ මම ඒ වෙලේ ගත්තු screenshot එකක්. ඉතින් මම මේක Facebook එකේ දැම්ම. මට එතකොට හොයාගන්න පුළුවන් වුණා account restore කරන අයත්. ඔයාලට මුදල් ප්‍රශ්න නැත්නම් ඒ වගේ කෙනෙක්ව contact කරගන්න. මොකද ඔයා හදන document එකේ මොනවා හරි වැරද්දක් වුණොත් ඔයාගේ account එක permanently limit වෙන හින්දා. මගේ account එක limit වෙන වෙලේ මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි ඉල්ලලා තිබ්බේ. ID එක සහ provide your business information එකයි bank statement එකයි. මෙන්න මේ තුන තමයි submit කරන්න තිබ්බේ. ඉතින් මෙතන ID එක වෙනුවට මම submit කරේ Philippine driving license එක. ඉතින් මං ගාව තියෙනවා Philippine driving license Photoshop template එක. මම ඔයාලට ඒක පෙන්නන්නම්. මේ තියෙන්නේ driving license template එක Philippine. මට මම හදපු driving license එක ඔයාලට පෙන්නන්න විදිහක් නැහැ. මොකද ඒකේ තියෙන්නේ ඇත්ත විස්තර නෙමෙයි හින්දා. මේ template එකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ Photoshop template එක download කරගන්න. මෙතනදී ඔයා PayPal එක හදන්න දුන්න විස්තර ඒ විදිහටම දෙන්න. වගේ birthday එක වගේ දීලා තියෙන නම සහ address එක ඒ විදිහටම දෙන්න. මොකද පොඩි හරි වෙනසක් වුණොත් account එකට limit permanent limit වෙන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාගේ ෆොටෝ එක දාද්දී ලයිසන් එකකට ගැලපෙන ෆොටෝ එකක් දාන්න සහ opacity එක යම් තාක් දුරක් අඩු කරලා මේ ෆොටෝ එක දාද්දී ඒක හරියටම දාන්න ඒ විදිහට. මොකද මෙතනදී ෆොටෝ එකේ ඔයා මොකක් හරි අඩුපාඩුවක් ඔයාලා දැක්කොත් account එක permanent limit වෙන්න පුළුවන්. එහෙනම් මේ ෆොටෝ එක දාද්දී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඔයාට Photoshop ගැන දැනුමක් නැත්නම් Photoshop දන්න කෙනෙක්ට කියලා හරි ඒ වැඩේ කරගන්න. මෙතන මේ නම, ඇඩ්‍රස් එක, බර්ත්ඩේ එක වගේ දේවල් නම් ලොකු ප්‍රශ්නයක් නෑ. ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. නමුත් ෆොටෝ එක දාද්දී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඉතින් ඔය විදිහට පුළුවන් මෙතන විස්තර ටික දෙන්න. මෙතන සිග්නේචර් එකත් ඔයාලට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට අතර දීලා මේක ඔයාගේ ID එක වෙනුවට සබ්මිට් කරන්න පුළුවන්. ඉතින් මම මේක මෙහෙම විස්තර ටික දීලා මම ෆොටෝ එකක් ඇඩ් කරලා මේ විදිහටම එක්ස්පෝර්ට් කරලා සබ්මිට් කරා. මට කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ. ඉතින් ඔය විදිහට තමයි මම මගේ driving license එක සබ්මිට් කරේ. හරි. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට ඔයාගේ driving license එක මේකට සබ්මිට් කරගන්න.
ඊට පස්සේ මගේ අහලා තියෙනවා provide your business information කියලා. ඉතින් ඒක නම් ලොකු ප්‍රශ්නයක් නැතුවාට සබ්මිට් කරන්න පුළුවන්. එතනදී මම දුන්නේ මම මුලදී account එක හදද්දී graphic design ගැන විස්තරයක් දුන්නා. ඉතින් ඒ දේවල් දීලා තමයි මම ඒක සබ්මිට් කරේ. ඉතින් ඒක ඔයාලට ලොකු ප්‍රශ්න නැතුව සබ්මිට් කරගන්න පුළුවන්. අනිත් එක තමයි බැංක් ස්ටේට්මන්ට් එක සබ්මිට් කරන එක. ඉතින් මෙතනදී අපිට ලංකාවේ අපේ තියෙන බැංක් ස්ටේට්මන්ට් එකක් මෙතෙන්ට අප්ලෝඩ් කරන්න. මොකද ඒක ලංකාවේ එකක් හින්දා. ඉතින් ඒකට මම කරේ Google එකෙන් බැංක් ස්ටේට්මන්ට් ටෙම්ප්ලේට් කියලා සර්ච් කරා. එතකොට මට ගොඩක් ටෙම්ප්ලේට්ස් හොයාගන්න පුළුවන් වුණා. මම එතනින් Excel ටෙම්ප්ලේට් එකක් ඩවුන්ලෝඩ් කරගත්තා. ඔයාලට පුළුවන් Google එකේ එහෙම සර්ච් කරලා ටෙම්ප්ලේට් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒ ටෙම්ප්ලේට් එකේ බැංක් ලෝගෝ එක සහ ඒ බැංකේ ඇඩ්‍රස් එක මම එඩිට් කරා. මම කරේ Google එකේ සර්ච් කරා ෆිලිපීන් වල තියෙන බැංක්ස් මොනවද කියලා. ඉතින් ඒ වගේ එක බැංකයක් හොයාගෙන ඒ බැංකේ ලෝගෝ එක හොයාගෙන ඒ බැංකේ ලෝගෝ එක ටෙම්ප්ලේට් එකේ ලෝගෝ තියෙන තැනට දාලා සහ ඒ බැංකේ ඇඩ්‍රස් එක ඒ බැංකේ වෙබ්සයිට් එකෙන් අරගෙන ටෙම්ප්ලේට් එකේ ඇඩ්‍රස් එක තියෙන තැනට දැම්මා. ඉතින් ඒ විදිහට දාලා account number එකට මගේ ඇත්තම account number එකක් දුන්නා සහ statement date එකත් හරියට දුන්නා. මේ දේවලුත් හරියට දීලා මෙතන නම සහ මගේ ඇඩ්‍රස් එක වෙනුවට මගේ PayPal එකේ තියෙන නම සහ PayPal ඇඩ්‍රස් එක දුන්නා. ඉතින් ඔන්න ඔය මම කරේ මගේ තියෙන HMB බැංක් account එකක් මම ඒක හැදුවේ මගේ PayPal එකේ තියෙන සල්ලි ගන්නම තමයි. ඉතින් එතකොට HMB එකේ හැම මාසෙම අන්තිමට ඒ මාසේ කරපු transactions වල statement එකක් අපේ email එකට එනවා. ඉතින් මම මේ මාසේ transactions 10ක් වගේ තමයි කරලා තිබ්බේ. මොකද මම ඒකට PayPal එක හරහා කරන දේවල් විතරයි ඒකට ගන්නෙ. 10ක් විතර වගේ තමයි කරලා තිබ්බේ. මම කරේ ඒ email එකේ ඒ කියන්නේ bank statement PDF එකක් එන්නේ. ඒ PDF එකේ තියෙන මගේ transactions data ටික copy කරගෙන මෙන්න මෙතෙන්ට දැම්මයි මගේ තිබ්බ 10 දාලා තිබ්බ ගණනුත් මම ඒ විදිහට දැම්ම. මට ඒක ප්‍රශ්නයක් වුණේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන fake details ටිකක් දෙන්න කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් ওই විදිහට තමයි මම මගේ statement එක හදාගත්තේ. ඉතින් ඔය Excel template එක ගන්න download කරගත්තේ. ඔයාලට පුළුවන් මෙතන file ගිහිල්ලා මෙතන save as ගිහින් ඔයාගේ location එක select කරලා ඔයාලට පුළුවන් මෙතන save as type කියන එකට PDF කියන එක දීලා මේක save කරගන්න. PDF එකක් විදිහට save කරගෙන මම කරේ ඒක print out එකක් ගත්තා. color print out එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ bank statement එකේ PDF එකම upload කරන්න පුළුවන්. මේකේ print out එකක් අරගෙන photo එකක් ගහලා තමයි upload කරේ. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් ඒ විදිහටත් කරන්න. ඉතින් මගේ account එක කිසිම ප්‍රශ්නයක් නැතුව restore වුණා. ඉතින් මගේ account එක restore වෙන්න දවස් 5ක් විතර ගියා. ගොඩක් අය account දවසින් වගේ restore වෙනවා. නමුත් මගේ account එක restore වෙන්න දවස් 5ක් විතර ගියා. ඉතින් ওই විදිහට තමයි මගේ account එක මම restore කරගත්තේ. මම ඔයාලට පෙන්නන්න මගේ PayPal account එක limit වුණ වෙලේ මට ආපු emails ටික. හරි මේ තියෙන මගේ account එක limit වුණ වෙලේ මට ආපු email එක 2023 12/6 වෙනිදා තමයි මගේ account එක limit වුණේ. ඉතින් limit වුණාට පස්සේ මම මගේ documents ටික submit කරලා තියෙනවා 2023 12/11. ඉතින් මේ විදිහට email එකක් ඇවිත් තියෙනවා මම මේ submit කරපු දවසේ. මේ තියෙන account එක restore වුණ වෙලේ ආපු email එක restore වෙලා තියෙන්නේ 2023 12/15. ඒ කියන්නේ දවස් 4ක් ඇතුළත මම account එක restore වෙලා තියෙනවා. ඉතින් ඔයාගේ account එකත් මේ විදිහට හරියටම documents ටික submit කරොත් අනිවාර්යයෙන්ම මේ විදිහට restore වෙනවා. restore වෙන්න සමහරට ඔයාගේ account එක දවසක් ඇතුළත restore වෙන්නත් පුළුවන්. නැත්නම් දවස් 1ත් 7ත් අතර වගේ ඇතුළත අනිවාර්යයෙන්ම documents ටික හරියට submit කරොත් අනිවාර්යයෙන්ම restore වෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි මගේ PayPal account එක මම restore කරගත්තේ. ඉතින් මේ වීඩියෝ එකේ තේරුම් නැති අපැහැදිලි දෙයක් තිබ්බොත් අනිවාර්යෙන් පල්ලෙන් comment එකක් දාන්නත් අමතක කරන්න එපා.
ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. හැමෝටම සුබ දවසක්.